ගාල්ල උඩුගම ශ්‍රී ගුණානන්ද කනිෂ්ඨ විද්‍යාලයේට පුස්තකාල ගොඩනැගිල්ලක් ඉදිකිරීම සඳහා ගම්වැද්ද අද පියවර ගත්තා. ගාල්ල උඩුගම ශ්‍රී ගුණානන්ද කනිෂ්ඨ විද්‍යාලය දරුවෝ 275 දෙනෙක් ඉගෙන ගන්න පාසලක්. හැබැයි මේ දරුවන්ට පුස්තකාලයක් තිබුණේ නැහැ. පාසලට තියෙන අධ්‍යාපන උපකරණ ටික තියාගන්නවත් තැනක් තිබුණේ නැහැ. කාලාන්තරයක් තිස්සේ නොවිසඳුණු ප්‍රශ්නයක් ගම්මෙත ඔවුන් වෙනුවෙන් ඉදිරිපත් වුණා. අද මුල් ගල් තැබුණා. ව්‍යාපෘතිය ක්‍රියාත්මක කරන්නේ සිල්වියා ලංකා පදනමේ නිර්මාතෘ එංගලන්තයේ පදිංචි වර්නන් උඩුගම්පල මහතාගේ දායකත්වයෙන්. ගුණානන්ද කනිෂ්ඨ විද්‍යාලයට වගේම අවට පාසල් 10කටත් මේ පුස්තකාලය මහඟු සම්පතක් වනු නොඅනුමානයි. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ. News First YouTube channel එක අදම subscribe කරන්න. News First ජනතාව සමඟ.